ආයුබෝවන්. මම ආයුර්වේද වෛද්‍ය ගයත්‍රි චමෝදනි. හැමෝම කියනවානේ මගේ දන හිස රිදෙනවා, මගේ ඇඟිලි රිදෙනවා, එහෙම නැත්නම් තව කියනවා මගේ උරහිස් රිදෙනවා එහෙම කියලා. ඉතින් ඔය දන හිස් රිදෙන එක, උරහිස් රිදෙන එක හැමෝම හිතන්නේ මට ඔස්ටියෝපොරෝසිස්, මට ආතරයිටිස් එහෙම කියලා. ඉතින් ඔය ආතරයිටිස් කියන එක වර්ග කිහිපයක් තියෙනවා. ඇයි මේ දන හිස් රිදෙන්නේ, මොකද්ද වෙන්නේ කියන එක තමයි අපි මුලින්ම ඉගෙන ගන්න ඕන. සාමාන්‍යයෙන් අපිට දන හිසක් ගත්තාම මේ තියෙන්නේ කලව ප්‍රදේශය, මේ තියෙන බත් කෙන්ඩ ප්‍රදේශය. මේ තියෙන්නේ දන හිස කියන තැන. මේ මෙතන මාක් කරලා තියෙන්නේ මේ දන හිස් ඇටය. මේ අස්ථි දෙකක් අතර තියෙනවා පරතරයක්. ඊට අමතරව ඒ අස්ථි වල අග කෙළවර තියෙනවා කාටිලේජ. ඔස්ටියෝ ආතරයිටිස් කියන එකේදී මෙන්න මේ කාටිලේජ ගෙවීමක් සිද්ධ වෙනවා. එහෙම ගෙවීමකදී තමයි ඔය කට්ටිය කියන්නේ නෑවෙද්දි කරද්දි තමන්ගේ දන හිස කට කට ගාලා සද්දයක් එනවා එහෙම කියලා. එහෙම වෙන්නේ මෙන්න මේ කාටිලේජ ගෙවීමත් එක්ක. ඒත් එක්ක මේ දන හිස් වල ගෙවීමක් සිද්ධ වෙනවා. අපි නිතර ඇවිදිනවා නම්, නිතර පඩි පෙළ නගිනවා නම්, එහෙම නැත්නම් නිතර ක්‍රියාකාරකම් වල යෙදෙන කෙනෙක් නම් වයසට යනවත් එක්කම මේ ආතරයිටිස් කියන තත්ත්වය එනවා. ආතරයිටිස් කියන එක බහුලව අපිට දකින්න පුළුවන් කාන්තාවන්ගේ. හෝමෝන වෙනස් වීමත් එක්ක තමයි වැඩිපුරම බහුතරයක් කාන්තාවන්ට මේ ඔස්ටියෝ ආතරයිටිස් කියන තත්ත්වය එන්නේ. මේ මම ඇඳලා තියෙන්නේ ඔස්ටියෝ ආතරයිටිස් තත්ත්වයට පත් වුණාට පස්සේ කලව අස්ථිය සහ බත් කෙන්ඩ ප්‍රදේශයේ තියෙන අස්ථි වල සිදුවන වෙනස් වීම. දැන් පේනවා මෙන්න මෙතන තියෙන කාටිලේජ් එක. අස්ථි දෙක අතර තියෙන පරතරය අඩුවීමක් වෙලා. මේ තත්ත්වයට එද්දි අපි එක්ස්රේ එකකින් බැලුවොත් මේ තත්ත්වයට එද්දි ඒ රෝගියාට හිටගෙන ඉන්න බෑ, දණහිසේ ලොකු අමාරුවක් තියෙනවා, දණහිස් වේදනාව වැඩි, ඒ වගේ තත්ත්ව එනවා. ඒක තමයි අපි ඔස්ටියෝ ආතරයිටිස් කියලා හඳුන්වන්නේ. සාමාන්‍යයෙන් ඒක ඕනෑම සන්ධියක එන්න පුළුවන්. මොකද හැම සන්ධියක්ම ගෙවීමකට ලක් වෙනවනේ වයසත් එක්ක. තව අවස්ථාවක් තියෙනවා අපි කියනවා රුමටොයිඩ් ආතරයිටිස් කියලා. ආයුර්වේදයේ අපි ඒක ආමවාත තත්ත්වයක් කියලා තමයි හඳුන්වන්නේ. ඒ ආමවාත තත්ත්වයේදී මෙන්න මේ අතර තියෙන තරලය අපි ඉගෙන ගන්නවා මේ අතර තරලයක් තියෙනවා කියලා. මෙන්න මේ අතර තියෙන තරලය ආසාදනයකට ලක් වෙනවා. එතකොට එතන ඉදිමීමක් ඇති වෙනවා. ඒත් එතන එන්නේ වේදනාවක්. එතකොට ඔස්ටියෝ ආතරයිටිස් වුණත් රුමටොයිඩ් ආතරයිටිස් වුණත් අපිට වේදනාව කියන එක පොදුවේ අඳුන ගන්න පුළුවන්. තමන්ට දණහිස් වේදනාවක් එනවා නම්, අස්ථි නවද්දි කරද්දි වේදනාවක් එනවා නම්, හිරවීමක් දැනෙනවා නම් ඉස්සෙල්ලාම ගිහිල්ලා තමන්ගේ වෛද්‍යවරයා හමු වෙලා තමන්ගේ අවශ්‍ය බෙහෙත් ප්‍රතිකාර යොදා ගන්න ඕන.